มูกดันเนี่ยเมฆที่เมฆจะได้ไม่น่ามินดันนัทเราเวลาบาลานโดนมูกดีUncle, เมื่อจะมาก็ครีลูกวิ่งลูกกูน่าจะมาก็จะไม่ขัดที่มาโอน่าจะตั้งแต่บูรุษีน่าเว้ยพุทธาโอ้กระติกยันเนี่ยลาฟินต์เดอร์บิกี้ล่ะเฮ้ยอาดันนัดเด้มินิสุงเกปราศต์กูด้าก็ยังหินาวหินดาดูเอลัยนัวอันนี้ติกะกี่เอ็มนักที่นัวนี่หินาอุณหภูมิเล็บปีริสิดูเอนัวกี้ล่ะอันนี้ติกะหินาเวนเนหินาเวนเนมูลเอกียาการิตเตอร์เวดีเวนัวเอกนิสามินิสุเบห์ตักวิดีโตเอหินาวปาร์กี่ละดุนนี่บ่ฮอมสตูดิโอมาเตียเอ็นนังอีล่ะหินาวะทำไมฮอนดะมาเบเฮตบ็อกเซอร์เฮตะตีระตารังเกงโอเฮโคฮมารีดินันนอนาเอหินดะฮอนดะแพคติสกันนวามันทำไมดินันเนมันทำไมดินันเนมันทำไมดินันเนว่าจะบอกว่าดูเดบ็อกเซอร์ไรยะเฮ้ยมาติ้งทำมุมมองตัวมันจะหินาเวนกี่น้องเฮ้ยมาวิลูกันกันตั้งอุตรเดนอมาติโออันนี้เมย์บ็อกเซอร์ไรยะมังเวียแบบนั้นนี่เมย์หินาอุนี่มามาหินาอุนี่นี่ก็ว่าจะเวียดันนวดหินาวัตมาเมย์โลกที่นั่นลูกคุ้มมาเบ็ดจ้ะหินาเวนหินาเวนเนี่ยตะโกนทาราเวนเนี่ยเอ๊ะกัดเท่มันหินาเวลาอินเนี่ยแกงกันต้องหันใจกิลาเวียคิววัตต์ก็เจอมินิสุอินนวดหินาเวนน่ะอาเกมัติเอ็ดบ็อกเซอร์ไรยะเฮ้มามินิสุโกยโลกได้เนี่ยอินเนี่ยเอสต์ก็บอกดับปีอากันนกมันเป็นนันนังเอ็มินิสุเข้าดึกยี่ละเมนอุดยานักงานปวดดับพาราบาลนวะหินาเวนนัติกัดที่บาลากันนบุลวะดิอันเน่ฮ่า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 ฮันนี่มาที่โอ้โหก็จะไม่ทันยังหินาเวนนี่เอาปนเดงขนาดบีดีเวนโอ้เป็นวันเอเดลกูฮารอมาที่อามาเกย์อามาคาลาแดงหินาเววีอันนั้นสูตรยันต์การะดเรียกเปล่าโอ้ก็ทำไมแกนี่สถานโอจิตาปรักญาวกี้ล่ะท่านนั่นโอ้เนี่ยวิธีนั้นโมเลปาวิจิกรันนกี้มาที่โอ้กี้อันจะโมโนว่าจะแก้วิฮันนี่มันจะโมโนว่าจะคาลาที่โดนแต่ไม่ให้มาหินาเวนมาเด้หินาเวนตะกี้ลาบุตรเวโมโนว่าจะขันโดนเนี่ยเมื่อมันอัปราชญ์ยันเวลาที่นี่หินาเวนเวรินต์เมื่อมนุษย์มุกุฎกี้ยันนิดเนี่ยฮัลโหลฮันดี้คนลุกเต็มเซตตูราเด้มาหาจานจุ๊บโบUncle Loya. Oh, man, tamai puta. Mam meki anna ave hoya wage hina ave na kawurwat me palathakawat naha kiyala. Ehemu na kiyala oya duk wenno one ne. Atta jeevitheedi goda prashna walata muna denna siddha wenawane. Ohoma innawai kiyala samaharu oyata irisiya karannat puluwan. Pisse kiyala kiyannat puluwan. E kisima de ekata oya salenne pa.අනිත් එක අද කාලේ ඉන්න මිනිස්සු ගැන ඔයා හොඳට දන්නවනේ මොනවා වුණත් ලාෆින් තෙරපි තමයි තියෙන හොඳම බෙහෙත අනේ ඒක මතක තියාගන්න මට තේරෙනවා අංකල් හිනාවට මම මේ ලෝකේ තියෙන හොඳම බෙහෙත ජීවිතේම හිනා වෙලා ඉන්න තියෙන නම් කොච්චර දෙයක්ද අනේ අපි සෙල්පියක් ගමුද ඇත්තටම ෂූටින් අපේ මාත්‍යාට අර හිනා වෙවි ඉන්න ලෙඩේ මොනාවිලාද හැදුනේ මං නම් දන්නේ නැහැ සර් මේ මනුෂ්‍ය හිනා වෙනෝ යක් නෑ මං මහාචාර්යතුමාට කතා කරේ ඒකයි මාත්‍යෝ මේ බලන්නේ මහාචාර්යතුමා ඇවිල්ලා මහාචාර්යතුමා කියන ඔයාගේ හිනාව හොද කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා අනේ මේ හිනාව නවත්තන්න මොකටද මහන්සි වෙන්නේ එන්නකෝ ඕගොල්ලොත් ඇවිල්ලා මාත් එක්ක හොඳට හිනා වෙන්න මදයි කොලා හොඳට හිටිය මාටින්ට මොකද්ද මේ සිද්ධ වුනේ කතා කරනකොට වැඩි හිලා වෙන මිනිහෙක් මම මේ දැක්කමයි ආ බා ඇත්තම කීනොල මාටියෝ මං ඔයාට ඉඳා ඉන්න සැලකුවේ අපි ලොකු තාත්තට වගේ පුළුවන්ද මාත් එක්ක යන්නේ මම මොකටද ඔයත් එක්ක යන්නේ මට මෙතන සමෝසකණ්ඩ තියෙනවනේ
අපි මෙන්න මෙහෙම වැඩක් කරමු මේ. පද. අනේ මගේ සබෝස ටික විසිකලා. ඔයගොල්ලොත් මං වගේ දැන් හිනාවෙන්න ඕන. එහෙම නැත්තම් මං හොඳ වැඩක් කරනවා. අනේ චූටියෝ මාටියෝ මගේ අදිටර මිත්‍ර. මට හිනා වෙනව නවත්ත ගන්න බෑ. අයියෝ අනේ අනේ අප්පේ. අප්පච්චි මදයි කොලා. මදයි කොලා මගේ අවුරුදු 20ක පළපුරුද්දට මේ වගේ ඉඩා යන කෙනෙක් ලා දැක්කමයි. මෙච්චර හරියක් වෙලා තියද්දි ඔයා මිනිස්සුට හිනා වෙනවද? එහෙම හිනා වෙන්න හොඳ නෑ නේද? ජෝන් ඔයත් මේගොල්ලොත් එක්ක එකතු වෙලා හිනා වෙන්න ඕන. පුළුවන් තරම් හයියෙන් හිනා වෙන්න ඕන. මොකද හිනාව තමයි ලෝකේ තියෙන හොඳම බෙහෙත. ඕකට තමයි කියන්නේ සිනාව අතරින් කඳුලක් උපන්නා කියලා. මේක මොන හිනාවක්ද මාටි? ඉන්ස්පෙක්ටර් මහත්තයා හොඳට හිනා වෙන්න. හිනා වෙලා ඉන්නකොට කිසිම වේදනාවක් දැනෙන්නේ නැහැ. වේදනාවක් නම් දැනෙන්න තුවා තමයි. හැබැයි මං යනවා යන්න මෙතනින් මාල් විකාරක්. ස්ටුඩියෝ ඔයාට දැන් දැනෙන්නේ කොහොමද? මට නම් දැන් ටිකක් හොඳයි. ඒක නෙමෙයි. මට කියන්නකෝ ඔයාට මේ හිනා වෙන දේ කියලා දුන්න ගුරුතුමා කවුද කියලා. හැබැයි මෙයා මොන වගේ කෙනෙක්ද අප්පා? ඇත්තටම එයා හරිම හොඳ කෙනෙක් අනේ. අනේ මට එතුමා දකින්නත් ආසයි. මේ ඔයාලඟ එයාගේ ෆොටෝ එකක් හරි පින්තූරයක් හරි නැද්ද අනේ? ඔව්ව පින්තූරයක් මගේ ගාව තියෙනවා. ගුරුතුමා ගෙදර ආපු වෙලාවේ මං එයාත් එක්ක ශිල්පියක් ගත්තා. මේ තියෙන්නේ මේ බලන්න මේ. ටොප් එකට තියෙනවානේ. මේ බලන්න. මාටියෝ මේ ඔයාගේ ගුරුවරයෙක් නෙමෙයි. මේ ඇවිල්ලා ඉන්නේ හොර ජෝන් අනේ. හොර ජෝන් දන්නේද? නෑ නෑ අනේ එහෙම දෙයක් වෙන්නේ කොහොමද? එයා හිමාලයෙන් ආපු ගුරුවරයෙක්. එයා තමයි මට කිව්වේ ලෝකේ තියෙන හොඳම බේත හිනාව කියලා. මාටියෝ ඔයාගේ කතාව හරියට හරි. මිනිස්සු හිනා වුණාම සෞඛ්‍ය සම්පන්න වෙන එක ඇත්ත. හැබැයි ඌමනාවට වඩා හිනා වෙන එකෙන් ජීවිතේට නැති කරදර ඇති වෙනවා මාටියෝ. ෆොටෝ එක දිහා හොඳට බලන්නකො. මේ ඉන්නේ ජෝන් නෙමෙයිද කියලා. මේ මිනිස්සු ගුරුවරයෙක් වගේ ඇඳගෙන ඇවිල්ලා ඔයාව ගොනාට අඬලා. ඔයා තිතින් මීහරක වගේ ඇඳගෙන. අනේ ජූටියෝ සෝරි, වෙරි සෝරි. ජෝනට හොඳ පාඩමක් උගන්නන්න ඕනේ. ටිකක් හිතන්නකෝ. පාචුණා. එහෙනකෝ. පච. ඔයාගේ ගුරුට කතා කරන්නකෝ. සර්, මම මේ අර ලාෆ් තෙරපි එක ඉගෙන ගත්ත එක්කේන. අනේ මට ඔයාගෙන් තව විශේෂම දෙයක් දැනගන්න ඕන වෙලා තිනවා. තරහ නැතුව අපේ ගෙදර පැත්තට පොඩ්ඩක් එනවද? හරි. ඔව් හරි. කියන පුතා මොකද මට එන්න කිව්වේ? සර් මගේ යාළුවෝ ටිකක් ඉන්නවා. එයාලටත් මේ ගැන ඉගෙන ගන්න ඕනේ කියනවා. තේ කප් බීලා කතා කරමු. ඇතුළට එනවද? මොකද මේ ගහටට වෙලා ඔයාට එකපාරට මොකක්ද උනේ? ඔයාගේ ආලුව සේරම එකට එකතු වෙලා මට හොදට ඕම ගැහුවා. ඔයා මට හිනා වෙන්නයි කියලා දීලා. ඇයි දැන් මෙතෙන්ට වෙලා මේ විදිහට අඬන්නේ? හිනා වෙලා දුක නිවා ගන්න පුළුවන් නේ.
එහෙම පුළුවන් කියලා ඔයා බොරුවටද මට කිව්වේ? බොරුවක් කිව්වේ නෑ. මං ඇත්තයි කිව්වේ. මං වගේ කෙනෙක් මොකටද දන්නේ ඔයාට බොරු කියන්නේ? ගේ ඇතුළට යනවා ගුරුජී. මම බොරුවක් තමයි කිව්වේ මාටියෝ. මට ඕනේ උනේ ඔයාව ගොනාටන් දන්නයි. මම වෙන කවුරුත් නෙමෙයි ජෝන්. ඔහේ ජෝන් නෙමේ කවුරුනම් මට ගමන්නේ දැන් හිනා වෙනවා. නැත්තම් ගුටි කන්ද ලැස්ති වෙනවා. හරි.